හෙලෝ හැමෝම අදත් පිළිගන්න අපේ YouTube චැනල එකන අද කියල දෙන්න යන්නේ ස්ට්‍රීම් කරන කට්ටියට ඔගුලු ස්ට්‍රීම් එකෙන් ඕෆ්ලයින් නම දාන්න හොඳ බැන එකක් ඔය හදන් තමැකිල් දෙන්නේ අපි අංහිනම් වීඩියෝට හරි මුලින්ම කරගන්න තියන්නේ ෆොටෝශොප් කොන් කරගන්න ඉළඟට නියූ ගිහිල්ල ෆයිල් නියව් අද හදන්නේ 1080p ස්ට්‍රීම් කරන එකනෙට හදන බැන එකක් ඉන්නවන් එකට විත්තික දෙන එක්දස් 920 හයිට එක්දස් අසුව මේකෙන් මිටෙන්නට පි රෙසලූෂන් එක සයිස්තම දුන්නේ රෙසලූෂන් එක 300යි අයට පස්සේ ඕකේ කරගන්න සම්බර මේ කලස් තෝර්ගන් තින දැන්ටමත් මේ මන්දාන ලෝගෝ එක කලස්ටම තින් ඔගුල්ලෝ කැමති කලස් ගන්න පුළොම් එකට ඉලට මං කරන්නේ පෙන්ටූල්ල කරගෙන ඊට කලින් මුලින්ම නිවුල එකක් කරගෙන පෙන්ටූල්ල කරගෙන මෙන්න මේ වගේ තරකින් තියලා සකොල කැමති ඇංගල් එකට ගන්න පුළුවන් ඇගල් එක ඇජස් කරගන්න ඔන්නන් දැම එක ඉර ගවට පස් කන්ටරෝල් එක ප්‍රෙස් කරගෙන මෙන්න මෙම මේ පොයින්ට අල්ල හටමට ගන්න පුළුවන් පොඩ්ඩක් මෙන්න මේගේ තිබන හොඳ ගෙස ශිප්ට එක බාගන ශිප්ට එක බොහම් වෙන්න මේ කෙලින් අරියට මීර එනවා ඒක තමයි කරේ පස්සේ ෆිල් පාත් දෙනවා කල සම්මයට දැන්ට ලයිට් ග්‍රේ වගේ කලා එකක් දෙන සේ ඩිලිට් පාත් කරගන්න රයිට් ලික් කල්ල ට සෝල්ට කොබාගෙන මෙන්න මෙල එක ඇදල යටට ඩුප්ලිකේට් කරගන්න හම එක රීනේම් කරගන්න ග්‍රේ කියලා ඉලාක රීනේම් කරගන්න ස්ට්‍රයිප් කියලා ඉටස් මංකන්නේ මෙන්න මෙම මේ ස්ට්‍රයිප් කියන ලේක සිට කළ මුටූල්ල කරගෙන ශිප්ට එක බාගෙන ශිප්ට එක බන්න තෝකනොට ඔන්න මෙම ඇරෝ කීසලීමට ගන්න පුළුවන් ඉටවස්සේ මංකාන්නේ කන්ටරෝල් එක බැක් ස්පේස් එකයි එම ඕල්ට එක බැක් ස්පේස් එක බල පොඩ වැරදුන වැඩි මෙන්න මේ කරක්ලික් මේ ඩබල් කලික් කරලා කාල ඕවලේ කියනකට ගිල්ල මෙන්න මෙත කල වලින් මෙන්න මේ අමුතු පාට ගන්න ඒ පාටකින් නම නම්මල් දන්න ඉටවස ගන්න අයි ඕල්ට ඔබාගෙන මෙන්න මෙම කල්ලා තව ඩුප්ලිකේට්ටක් ගන්න එක පස්ස කරන්න ඒකත් මූටුල්ලකින් තා පොඩ්ඩක් මේට අරගෙන ඒක කලා එකත් අයි වෙනස් කරගන්න මෙන්න මේ මීටට පොඩ්ඩ ලයිට් නෙමේ ඩාක් ග්‍රේකට තා පොඩ්ඩක් දත්තන හොඳයි පේන්න ඇත්තා මේ ලේ දෙකම සෙට්කල් තා චුට්ටක් මේට ගන්න ඊට පස්සේ තවත් ලේකක් කරගෙන ආයි පෙන්ටූල්ල කරගෙන මෙන්න මේ ඇංගල් එකම ෆලෝ කරලා මේ ඇංගල්ලකට මොක්කෝ තිබා පොඩක් පිළිවෙලත් තිනින්ද එම කරන්න මෙන්න එම ගාගන්න ඔවු හරියට මෙතින් එන්ඩුන්න මොද මේ ඇතින් තිරඉන්නම කාටත් වැඩිය වෙනසක් පේෙන් නැතිහින්ද එම කල්ල ගන්න ඉටවස් මංකාන මේක ෆිල් පාත් ගිල්ල කල තමයි සයි මේකට ග්‍රේ කලා එකක් දෙනවා පස්සේ ඩිලිට් පාත් කර මූටූල්ල කරගෙන ශිෆ්ට එක බගෙන මෙන්න මේක මේ වගේ අයින්ට ගෙනනිච්චා අම එක රීනේම් කරගන්නවා රයිට් කියලා ක්‍රීනේම් කරගන්න හොද පස්සේ අඳුරු ගන්න ලේසිවෙන්න ඊට පස්ස මංකාන මගේ ලෝගෝ එක මෙතින් ලෝග එක කන්ටරෝල්ලේ ඔබල කන්ටරෝල් සෝ බල කොපි කරලා මෙන්න මේ ටල් පේස්ට් කරගන්න සංකරණය එක මෙන්න මේ හරින් තියාගන්න එසේ මම එක දැන්ට හයිට් කරගන්න
ඊළඟට තමයි ග්‍රේ ලේයර් එකට මම දෙනවා gradient map එකක්. මෙන්න මේ gradient එක තමයි දෙන්නේ. මේ ලෝගෝ එකට අනුව තමයි දීලා දෙන්නේ. මේ තියෙන්නේ පළවෙනි පොයින්ට් එකේ කලර්ස් ඔයගොල්ලෝ මේකම දානවා නම් මේ තියෙන දෙවෙනි පොයින්ට් එකේ කලර්ස් ඊට පස්සේ ඕකේ කරගන්න. ඊට පස්සේ මම මේකට විතරයි දෙන්නේ. මෙන්න මේකට විතරයි. ඉතින් මම කරන්නේ මේ ලේයර්ස් දෙක මැද්දට ගිහිල්ලා ඕල් ටික ඔබා ගත්තට පස්සේ මේ එනවා අයිකන් එකක්. ඊට පස්සේ ඒක කරාට පස්සේ ඒක වැටෙන්නේ මෙන්න මේකට විතරයි. ඊට පස්සේ මම කරන්නේ මේ ලෝගෝ එක සිලෙක්ට් කරලා ලෝගෝ එකත් ගන්නවා යටට. මම ඒකත් මෙහෙම අර මේ ලේස් දෙක මැද්දට ගිහිල්ලා ඕල් ටික ඔබලා ආයිත් ඒකට කියන්නේ ක්ලිපින් මාස්ක් කරගන්නවා කියලා. මම කරන්නේ ලෝගෝ එකේ සයිස් එක වෙනස් කරගන්නවා. මම කරන්නේ මෙන්න මේ ෂේප් එකට පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එකට වගේ තමයි මේක දාන්නේ. මෙහෙම ලොකු කරලා. එතනනිකුත් මෙහෙම තමයි දාන්න ඕනේ යටින්. මේකට යටින් gradient එකට යටින්. ඊට පස්සේ මම ගන්න මෙන්න මේ කොටසටත් ඒ වගේ ගේම් එක කෑල්ලක් දාගන්න. මම ගන්නේ place කියන එකට ගියා. ගේම් එක කැමති පින්තූරයක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරි අපිට දැන් පින්තූරය ඇවිල්ලා තියෙනවා. මම මේක පොඩ්ඩක් රීසයිස් කරගන්න, චුට්ටක් ලොකු කරගන්න. සෙන්ටර් ඔබනවා. රාස්ටරයිස් කරගන්න තියෙන ලේයර් එක. ඊට පස්සේ මම ඒක දානවා බෑග්ග්‍රවුන්ඩ් එකට උඩින්. එන මේ විදිහට. මෙන්න මේ අර gradient map එක ආයි අරකින් clipping mask එකෙන් අයින් වුණා. මම මේක ඇදලා ගත්තා ඉඳන් ආයි මම මේක මෙහෙම කරගන්න. එතකොට මේකට විතරයි ඒක වැටෙන්නේ. මම මේ ලේ එක චුට්ටක් shift එක ඔබාගෙන මේ කරන්නේ. එතකොට තමයි මේක හරි line එකට එන්නේ. ඊට පස්සේ එහෙම කරගෙන මම මේකටත් gradient map එකක් add කරගන්න. අර gradient map එක තමයි කලින් දාපු gradient map එකම add කරගන්න. හරි ඊට පස්සේ මේ strip මේ strip එකේ color එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මම ගන්න මේ effects එකට ගිහිල්ලා color overlay එකේ මෙන්න මේක චුට්ටක් dark කරගන්න. මොකද ගැලපෙන්නේ නැහැ වගේ නැත්තම් මෙතෙන්ට. තව චුට්ටක් light කරගන්න. ඊළඟට කරන්නේ මේ right මෙන්න මේ ලේ එකේ color එක හදාගන්න එක තමයි දැන් කරන්නේ. දැන් තමයි මේ හරියටම color දාන්න පටන් ගත්තේ. කලින් නිකන් අර පැහැදිලිව පේන්න තමයි colors ටික වෙනස් කරගත්තේ. ඊට color overlay ගියා. මෙන්න මේ පාට ඔව් ඒ පාට තමයි මම දාන්නේ මේකට. පේනවනේ ඔයගොල්ලන්ට ඒ පාට. මෙන්න මේ ගේම් එකේ පින්තූරේ මේ පින්තූර ලේ එකේ opacity එක චුට්ටක් අඩු කරගන්න 65කට විතර. මෙන්න මේකෙත් මේක opacity එක අඩු කරගන්න 65කට. ඊළඟ තවත් අඩු කරන්න ඒ වගේ. 46ක් වගේ. ඊට පස්සේ අපි කරන්නේ දැන් තමයි අපේ ටෙක්ස්ට් ටිකයි ලෝගෝ ටිකයි ඔක්කොම දාගෙන යන්නේ. ඊට කලින් මම මේකට ටෙක්ස්චර් එකක් දාගන්න. මොකද මේක නිකන් හරිය ක්ලීන් ලුක් එකක් තියෙන හින්දා මම ගන්න ෆයිල් ප්ලේස් මගේ ටෙක්ස්චර් එක මේකට ඇඩ් කරගන්න මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති ටෙක්ස්චර් එකක් Google එකෙන් ඩවුන්ලෝඩ් කරලා හරි ඔයගොල්ලෝ ගාව තියෙන එකක් හරි ගන්න පුළුවන්. මම මේක ගන්නවා. ටිකක් ලොක් කරා. ඊට කලින් මේක rasterize කරගත්තා. subtract තමයි මේකට දෙන්නේ. ඒතර ඔයගොල්ලන්ට පේනවා මේ ඔක්කොම නිකන් එකට ඒක යටතට ගියා වගේ එකක් වුණා. මට හිතෙනවා මේකේ දැන් opacity එක වැඩි කරගත්තොත් හොඳයි කියලා. මොකද ඒක පේන්නෙම නැතුව ගියා. හරි. ඉතින් අපි මේකට මේ ලෝගෝ එක ආපහු පාරක් ඇඩ් කරගන්න. හරි. අපි දැන් ලෝගෝ එක අරගෙන තින්නේ. ඉතින් මේක මෙතන පොඩ්ඩක් ලස්සනට ප්ලේස් කරගන්න තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ මේකට ඕන ටෙක්ස්ට් ටික දාගන්න. new layer එකක් ගත්තා. text
ටයිප් ටූල් එකට ගියා. ඊට පස්සේ මම මෙතන ලියා ගන්න මුලින්ම ඕෆ්ලයින් කියන එක. ඊට පස්සේ මේකේ කලර් එක වෙනස් කරගන්නවා මෙන්න මේ පාටට. ෆොන්ට් එක වෙනස් කරගන්නවා. මෙන්න මේ ෆොන්ට් එක දාන්නේ මෙන්න මේක. ඊට පස්සේ මම කරන්නේ මේක apply කරගෙන control T ඔබලා පොඩ්ඩක් size එක වැඩි කරගන්න. මෙන්න මේ වගේ. ඊට පස්සේ move tool එක අරගෙන alt එක shift එක බාගෙන මෙන්න මේක මෙහෙම උඩට අදිනවා. ඊට පස්සේ ආපහු type tool එක අරගෙන මෙතන type කරගන්න stream කියලා. ඊට පස්සේ මේක size එක අඩු කරගන්න 14කට වගේ. ඊට පස්සේ මේ color එක වෙනස් කරන්න මෙන්න මේ අපේ main color එකට. ඊට පස්සේ move tool එක අරගෙන move tool එක ගන්න V එකෙන් arrow keys වලින් මේක ගන්නට මෙන්න මේ corner එන විදිහට adjust කරගන්න. හරි. අපි මේ දෙකම select කරලා control T ඔබලා මේ දෙකේම size එක පොඩ්ඩක් වැඩි කරගෙන මේ ගානට මැද්දට එන විදිහට හදාගන්න. මැද්දට කියන්නේ මැද්දටමත් නෙමෙයි පොඩ්ඩක් ලස්සනට එන විදිහට හදාගන්න. ඊට පස්සේ අපි මේ stream කියන එක select කරලා අයිත් alt එක move tool එක select කරගෙන ඉන්නේ. alt එකයි shift එකයි බාගෙන මේක පල්ලෙහාට ඇදලා අරගන්නවා. ඊට මේක I type tool එක මේක වෙනස් කරගන්නවා. මේක අපි type කරගන්නවා subscribe to stay connected කියලා. shift එක බාගෙන මේක move tool එක අරගෙන shift එකත් එක්ක මේක මෙහෙම අරගන්නවා. ඊට පස්සේ type tool එක අරගෙන මේකේ size එක තවත් අඩු කරගන්නවා. 10කට විතර 10කට තමයි. ඊට පස්සේ මම මේක මේ පැත්තේ අයිනෙන් තියාගන්න මේක. arrow keys වලින් පොඩ්ඩක් පුළුවන් වුණොත් කැමති ගන්නට හදාගන්න. ඊට පස්සේ මම මේ subscribe to කියන එක අපේ මෙන්න මේ පාටම දෙනවා. stay connected කියන එක අර පාටින්ම තියෙනවා. හරි අපි දැන් ප්‍රධානම වැඩ ටික ඉවරයි. ඔයගොල්ලෝ ඔන්න තවත් එකක දාන්න පුළුවන්. මම මේ ටෙක්ස්ට් එකේ ඩුප්ලිකේට් එකක් ගන්න alt එක බාගෙන ඊට පස්සේ ඒක අපේ මේ උඩටත් වැටෙන මේ logo එක උඩට එහෙම. හරි ඊළඟට මම කරන්න යන්නේ මෙතෙන්ට අපේ social media ටික add කරගන්න Instagram, YouTube, Facebook ඒවා අපි එන එකත් add කරගමු. හරි අපි දැන් මේ social media ටිකත් මේකට add කරගන්න තමයි යන්නේ. මුලින්ම YouTube එක add කරගන්නවා. ඔයගොල්ලන්ට මේවා Google එකෙන් ගන්න පුළුවන් මේ හැම එකක්ම. ඉතින් Google එකෙන් නැති දෙයක් නැහැ නේ. මේකටයි type tool එක ගන්නවා. මෙතන type කරගන්නවා @Diagal Gaming කියලා. ඊට පස්සේ ඒක මෙන්න මේව ගන්නට මේකට තියාගන්නවා දැනට. ඊට පස්සේ Instagram එක ගන්නවා. Instagram layer එක select කරලා move tool එක මෙන්න මෙහෙම ගන්නවා. ඊට පස්සේ අපි මේ Diagal Gaming කියන එක alt එක press කරගෙන duplicate එක කරගෙන ඒත් මෙතෙන්ටම දාගන්නවා. අපි හිතුවනේ මෙහෙම එකක් තියෙනවා කියලා. මෙහෙම එකක් ඇත්තටම නැහැ. Instagram එකේ මෙහෙම එකක් නැහැ. කවුරුත් ගිහලා search කරන්න එපා.
ඊට පස්සේ කරන්නේ මේක දෙක පිළිවෙලකට ගැන් ලයින් එක තියෙන්න ඕනින්ද මේ ගයිඩ් එකක් කරගන්නවා මුලින්ම මෙන්න මේ හරින් ඔය තියාගෙන අනිත් ගයිඩ් එක ගන්නවා මෙන්න මේ හරියට මෙන්න මේ හරියට වගේ ඊට පස්සේ කියන්නේ මේ YouTube බටන් එක සිලෙක්ට් කරලා control T ඔබලා මෙන්න මේක කරලා shift එකත් ඔබාගෙන මෙන්න මේක කරලා මේ ඉරි දෙකට ගාන්ට ලයින් කරගන්න තමයි තියෙන්නේ ඊට පස්සේ එන්ටර් ඔබලා එක apply කරගන්න ඊට පස්සේ මෙන්න මේකත් control T ඔබලා shift එකත් එක්ක මෙන්න මේක කරලා දගන්න තමයි තියෙන්නේ චූට්ටක් ලොකු වැඩි වගේ මම ඒක පොඩ්ඩක් අඩු කරගන්න ඊට පස්සේ මේ Instagram එකත් ඒ ගන්නම resize කරගන්න එනිසා මේකයි Instagram එකයි දෙකම select කරලා move tool එකෙන් shift එකත් එක්ක ඔබාගෙන මෙන්න මේව අයින්ට කරගන්න ඊට පස්සේ control එකයි semicolon එකයි ඔබලා මේ guides hide කරගන්න පුළුවන් ඊට පස්සේ මම මේ text එකේ color එක වෙනස් කරගන්නවා මේ grey color එකටම තමයි ගන්න අනිත් text එකත් එහෙම කරගන්න හරි මේක තමයි අද හදපු ස්ට්‍රීම් කරන කට්ටියට දාන්න පුළුවන් බැනර් එක වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න මොනවාරි තියෙනවා නම් කමෙන්ට් කරන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එකට subscribe කරන්න ඉතින් හරි අපි ගියා